Hello traders, අද වීඩියෝ එකෙන් කරුණු කීපයක්ම ගැන කතා කරන්න තියෙනවා. එතකොට ප්‍රධානම කරුණ තමයි අපි non farm payroll event එක කැච් කරා. එතකොට මේ non farm payroll event එකෙන් අපි සැලකිය යුතු ප්‍රමාණ පිප් 150ක ප්‍රමාණයක් කැච් කරගත්තා වගේම exit price එකක් දුන්නා. එතකොට exit එකෙන් exit වුණු හැමෝටම පිප් 140ත් 150ත් අතර ප්‍රමාණයක් ගන්න හැකියාවක් ලැබුණා. එතකොට අපි හරියට මේ පොයින්ට් එකෙන් buy කරා සහ මේ පොයින්ට් එකෙන් sell කිරීමක් කරා. ඉතින් ඒ හැම දෙයක්ම ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපි VIP group එකට ගියාට පස්සේ. මොකද හැම පාරකම Discord එකේ විතරක් දෙන මේ non farm payroll event එක මම මේ පාර VIP එකේ members ලට දුන්නා. ඉතින් අපි ආ VIP එකට ගිහිල්ලා කොහොමද මම මේක කැච් කරේ කියලා සහ මගේ ප්‍රොෆිට් එක කොහොමද ආවේ කියන එක ගැන බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ TL VIP Forex Signal group එක. ඉතින් මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් today summary එක විදිහට. ඒ කියන්නේ තුන්වෙනි මාසේ 7 වෙනිදා අපේ සමරි එක normally VIP group එකේ සමරි එක ඔයාලට බලා ගන්න පුළුවන්. First entry 65 pips achieved. ඒ කියන්නේ උදේ ගත්ත එන්ට්‍රි එකක්. එතකොට සෙකන්ඩ් එන්ට්‍රි එකෙන් අපි 170 pips achieve කරා. එතකොට ඒක හෝල්ඩ් එකේ තිබ්බ. එතකොට non farm payroll event එක ට්‍රේඩ් නොකර කෙනෙකුට පවා අර හෝල්ඩ් එකේ තිබ්බ නම් සැලකිලි පිප් ප්‍රමාණයක් ගන්න හැකියාවක් තිබ්බා. එතකොට මේක උදේම කිව්වද දවස ගැන කියලා දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදියට good morning කියලා පටන් ගත්ත දවසේ දාලා තියෙනවා today gold will try move upside but 15 minutes already bearish කියලා. එතකොට 15 minute එක bearish වුණා. 15 minute එක bearish වෙච්ච හින්දා මාකට් එක උදේ පාන්දර සැලකිලි යුතු සෙල් එකට ආවා. නැවත මාකට් එක already upside move වුණා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් හරියටම 6:09ට 7ට තියෙන නිවුස් එකට 6:09ට මම දෙනවා ෆෝකාස්ට් එක. Non farm payroll forecast එක දීලා තියෙනවා NFP data drop වෙන්න වැඩි සම්භාවිතාවයක් තියෙනවා. ඔන්න වෙලා තියෙන්නේ drop. Last decision gold upside move වෙලා sell වෙයි හවස 7ට. හැබැයි රියැක්ෂන් ලැබුණොත් මම කියලා තියෙනවා මේ මොකද මේක VIP group එක, මේක VIP group එකට දෙන්න ඕන දෙයක් නෙමෙයි, මේක Discord members ලත් එක්ක යන වැඩක් නේ. එතකොට මම දීලා තියෙනවා රියැක්ෂන් ලැබුණොත් නිවුස් ටයිම් එකට කලින් වෙන දේ හරියටම කියන්නම් කියලා. එතකොට 55% chance for last decision කියලා මං දීලා තියෙනවා හයයි කාල වෙද්දි. එතකොට buy වුණොත් හොඳ පොයින්ට් එකක් බලමු සෙල් කරන්න, මොකද සෙල් සයිඩ් ලික්විඩිටි ගොඩක් තියෙයි කියලා. එතකොට සෙල් කරපු සෙට් එකටත් සැලකිලි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් 15 minute more කියලා අප්ඩේට් එක දීලා වගේම ලික්විඩිටි ගැනත් මම half liquidity achieved කියලා දීලා තියෙනවා. හැබැයි මම මෙන්න මේ විදියට අප්ඩේට් එක දෙනවා හරියටම 6:55ට බොන්ඩ් යීල්ඩ් චාට් වල දක්වපු පර්ෆෝම් එකත් එක්ක. ගයිස් ගෝල්ඩ් සෙල් ස්පයික් වුණොත් බයි එකට යන්න, ඔල්රෙඩි ඇකවුන්ට් බැලන්ස් එක සාමාන්‍ය සැලකිය යුතු ප්‍රමාණයක් තියෙන සෙට් එක බයි එකකට යන්න පුළුවන්. අර ස්පයික් එකක් වෙන්න පුළුවන් සෙල් සයිඩ්. ඒ නිසා සැලකිය යුතු බැලන්ස් එකක් තියෙන සෙට් එක විතරක් අර විදියට ඇකවුන්ට් බැලන්ස් එක රිස්ක් කරලා ඔල්රෙඩි දැන් බයි එකකට යන්න පුළුවන්. හරි, මේ විදියට අප්ඩේට් කරේ VIP එකේ හේතුව තමයි මේකේ බැලන්ස් පොඩි බැලන්ස් තියාගෙනත් මේවට ට්‍රේඩ් කරන්න බලාගෙන ඉන්න සෙට් එකක් ඉන්නවා. ඉතින් මෙයාලගෙන් මේ විදියට බේරගන්න තමයි මං ඔය විදියේ වොයිස් එකක් දැම්මේ. ඉතින් ඔයාලට මං Discord එක පෙන්නද්දි බලා ගන්න පුළුවන්. ඒකේ හරිම සෙන්ටිමන්ට් එක මං දීලා තියෙනවා. Gold mix sentiment please manage your risk කියලා ඊට පස්සේ දීලා ඔයාලට බලා ගන්න පුළුවන් හරියටම 7ට මම ස්ක්‍රීන්ෂොට් එකක් දාලා තියෙනවා. මේ විදියට අපේ පර්ෆෝම් එක දීලා තියෙනවා. බට් මම එතනදී එක්සිට් වෙන්න කිව්වේ නෑ. මෙන්න මේ විදියට මම ස්ක්‍රීන්ෂොට් දෙකක් ෂෙයා කරලා තියෙනවා. එන්ට්‍රි එක ගත්ත පොයින්ට් එක සහ ඊට පස්සේ මාකට් එක පර්ෆෝම් කරපු හැටි. 100 pips fly කියලා දීලා වගේම වොයිස් එක අහලා ගොඩ ගියපු සෙට් එක ගැන මම අප්ඩේට් එකක් ඉල්ලලා තියෙනවා. ඊට පස්සේ 7යි 7ට එක්සිට් වෙන්න කියලා තියෙනවා. පිප් 150ක ප්‍රොෆිට් එකක් එක්ක මගේ ඩොලර්ස් 1000ක ටාගට් එක කම්ප්ලීට් කරත් එක්කම. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට කී දෙනෙක් මේ ප්‍රොෆිට් එක අරගෙනද කියලා රියැක්ෂන්ස් වලින්. ඉතින් ඔන්න ඔය විදියට තමයි VIP group එකේ සෙට් එක අපේ පර්ෆෝම් එක කැච් කරේ. ඒ වගේම තමයි අපි ස්ටොක් මාකට් ගැන අප්ඩේට් උත් දෙනවා. ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන් Tesla Turbo එකේ අපි බයි එකක් දීලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් අපි ජොබ්ලස් ක්ලේම් එකෙත් ගෝල්ඩ් සෙල් එකක් කැච් කරා වගේම මේ පාර මාර්තු 7 ඔයාලට හරියටම ඩේට් එකත් එක්කම බලා ගන්න පුළුවන් hello guys NFP forecast කියලා අරකම මේකේ අප්ඩේට් එකක් දීලා තියෙනවා. මොකද ඒ එකම දේ තමයි දෙපැත්තම ෂෙයා වුණේ. බට් ඔයාලට බලා ගන්න පුළුවන් මම 6:58ට හරියටම කියලා තියෙනවා ගෝල්ඩ් බයි වෙන්න පුළුවන් manage your risk sell spike available කියලා. මොකද අද මං ස්පයික් එකක් එනවා කියලාත් ගෙස් කරා. බට් සම්පූර්ණයෙන්ම ගෝල්ඩ් එක අප්සයිඩ් ගියා. ඉතින් හැම පාරම වගේ මේ පාරත් අපි non farm payroll event එක වින් කරා. මොකද ඔයාලට මේ ගෲප් එකේ මං හිස්ටරි එකත් එක්කම පෙන්නන්නම් මේ හැම එකක්ම අපි non farm payroll ඒ වගේම මේ හැම ඉවෙන්ට් එකක්ම. කැච් කරලා තියෙන්නේ ලොකු ප්‍රොෆිට් එකක් එක්ක. ඉතින් හංගන්න කිසිම දෙයක් නෑ. මේ හැම එකක්ම සැලකිය යුතු පිප් වලින් ප්‍රොෆිට් කරලා තියෙනවා. ඔයාලට මේ හැම එකක්ම බලා ගන්න පුළුවන්. මේ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ කිසිම දෙයක් හංගන්න ඕන දේවල් නැහැ මේකේ. හරි, ඔන්න ඔය විදිහට තමයි අපි අද දවසේ non farm payroll event එක සාර්ථක ලෙස, අති සාර්ථක ලෙස ඇචීව් කර ගැනීමක් කර. ඉතින් ඔයාලටත් පුළුවන් මේක අපිත් එක්ක සෙට් වෙලා සුපිරි ගේමක් ගහන්න. ඉතින් ඔයාලට අපිත් එක්ක සෙට් වෙන්න ඕන නම් 078 383 69 95 කියන නම්බර් එකට මැසේජ් එකක් දාන්න, WhatsApp message එකක් දාන්න ඔයාලට අවශ්‍ය VIP එකටද Discord එකටද ජොයින් වෙන්න ඕන කියලා. ඉතින් හැමෝටම ජය වේවා. අපි නෙක්ස්ට් වීඩියෝ එකෙන් හමු වෙමු..